මේ කොල්ලා අම්මෝ. පන්සල් ගිහිල්ලා අපි ආවා කන්න. නෑ අහපන්. කියපන්. නෑ ජොබ් එකක් දැනගත්තොත් කියන්න. ඔව් බීෆ් ටික මගේ දාන්න. ඒ ටික දැම්ම. හායි ප්‍රේක්ෂකයනි, දැන් හැමෝගෙම වීඩියෝ ගන්න මෙයා මේ දැන් මෙයාව නැති තිරය පිටිපස්ස සමහර දේ. තිරේ පිටිපස්සේ ඉන්න වීරයව තමයි අපි මේ වීඩියෝ කරන්නේ. බලන්න. අපි හැමෝම කෑම දෙනකම් බලාගෙන ඉන්නේ. අර හොඳ බක පණ්ඩිත. ආ මෙයා වීඩියෝ මල්ලි කරන්නේ. Say something. මම සාන සාමාන්‍ය. අපි ගිය පන්සල මොකද්ද බං? ශාක්‍යමුනි සම්බුද්ධ මම පිනුක. මේක වීඩියෝ එක ටක් ගාලා. මේ රුචිලා. මේ රුචිලා. ඉතින් අපරාධනේ අපි ඕඩර් කරේ. මේ රුචිලාගේ හස්බන්ඩ් ඉන්නාද ගුණතිලක. අර මේකේ මේ මේක දාගන්න ඉඩමදි කියලා. දැල්ල දැල්ල. දානවා අපි. අර මොනවද දෙන්නේ කරි එකක් තියෙනවා. වෙනම කරි බෑග් එකක් තියෙනවා ඒකේ තියෙන දැල්ල. මේක ආවට දැන් මෙතන මම කෙල්ලෙක් එක්ක සෙක්ස් වලට කතා කරනවා. ලව් කරලා කතා කරනවා බලන්න. මම දැන් හැක් නෑ ඒ වුණාට උඹ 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 නෑ උඹ මැසේජ් එකක් කරන්න නෑ කියලා. නෑ මම මැසේජ් කරනවා හැම කෙල්ලටම. හැම කෙල්ලටම. ආ. ඔව් බලන්න. මට මැසේජ් දැම්මම මං ඒකට රිප්ලයි එකක් විතර යනවා. දැනටත් Snapchat එකේ වෙන කෙල්ලෝ නැත්තම් ඔක්කොම මනුස්සයම කතා කරනවා මනුස්ස කතා කරනවා. ආ එන චැට් එකෙන් බැක් කරලා වෙන්න කී දෙනෙක් ඉන්නවද කියලා. බලපන් කී දෙනෙක් ඉන්නවද ඔය දැක්කම බලන්න. ඔව් බලපන්. බලපන්. ගෑනුමනේ ඔක්කොම. WhatsApp එක බලපන්. ආ දෙක දෙක තුන ඔව් ගෑනු. නෑ නෑ. ගෑනු පින් කරලා. තියෙන්නේ නේ. ඒ වුණාට Snapchat එකේ හතර වටේම ගෑනු. මනුස්සයෙක් කතා කරාම කතා කරන්න ඕනේ බං. ඉරිසිලා කන. අපි දැන් නෑනේ බං උදව්වකට මං කතා කරන්නේ. උදව්වක් කියලා දැන් දැන්. ආ ඌ රීල්ස් බලනවා. ඒ ඔය කතා ඒ ආ බං කොහොමද ගෑණි? ආ මේ අපිට තව සාමාජිකයෙක් එකතු වෙනවා කෑමක් ගෙදර අරන් යන්න. උඹ ඉන්නවා හිටියද?.